සංසාරණේ කතාවට ආදරය කරනවා ආව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එක නවත් එක කතා කරන්න බලාපොරොත්තුවක් ඇති කරගන්නේ මේ වගේ කාරණාවක් සම්බන්ධවයි. විශේෂයෙන්ම මට අද වීඩියෝ එක නවත් එක කතා කිරීමට තිබෙන්නේ මෙන්න මේ වගේ කාරණාවක් ගැන. ඒ තමයි අපිට අද වීඩියෝ එකෙන් මේ ගැන කතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම අනිවාර්යයෙන්ම DNA එකෙන් පස්සේ අනිගි වගේම තිහස් වල සතුටු වෙන හේතුවක් ගැනයි මම කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් මෙවැනිම වීඩියෝස් දිනපතාම බලන්න කැමැත්තක් ඇති වෙලා තිබෙනවා නම් එහෙනම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න. විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා කියලායි මම අද වීඩියෝ එකෙන් ඉල්ලීමක් කරන්නේ. ඉතින් පහුගිය කාලේ ඔයාට මෙන්න මේ වගේ කාරණයක් දකින්න තිබුණා. ඒ ගැන මට මෙන්න මේ විදියට ඔයත් එක්ක කතා කරන්නත් පුළුවන්. විශේෂම කාරණයක් මම මේ වෙලාවේ මතක් කරවතින් DNA ගැන මතක් වෙetti. අර දරුවා ගැන මතක් වෙetti. අනෙකට වගේම තිහසටත් ප්‍රශ්න තිබුණානේ. හැබැයි මේ දෙන්න අතුරුදහන් වෙලා හිටපු හින්දා මේ දෙන්නත් කොහොම හරි එක බොරුවක් වෙන්නද කියලා හිතලා සතුටින් සැනසීමෙන් හිටියා. හැබැයි නැවත වතාවක් ගෙදර ආවා කියලා දැනගත්තට පස්සේ කොහොම වුණත් තිහසටක දරුවා කියලා දැනගත්තට පස්සේ ඒක ඉතින් බොරුවක් තමයි. නමුත් ඒක DNA report එකෙන් ඔප් වෙලා තියෙනවා කියලා දැනගත්තට පස්සේ තිහසටට වගේම අනෙකටත් නැවත වතාවක් හිතන්න යමක් ඉතුරු වෙලා තිබෙනවා. ඒක වෙනස් කරන්න බෑ. අම්මගෙන් හොරාටම බලපු DNA එක ගැන තමන්ට විශ්වාස කරන්න බෑ. තමන්ට මේ තමන්ගේ දරුව නෙවෙයි කියලා විශ්වාසයි. ඒ නිසා අපි මං කැමති ඩොක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා DNA එකක් ගමු කියලා. ඔන්න ඒ වෙලාවෙම කතා කරගන්නවා. ඒ මොහොතේම කට්ටියත් එක්ක යනවා. ඉතින් කොහොම හරි අනිවාර්යයෙන්ම අපිට මෙන්න මේ වගේ කාරණාවක් මේ මොහොතේදී සිහිපත් කරන්න පුළුවන් කියන දේ තමයි අද වීඩියෝ එකෙන් මං ඔයාලට කතා කරන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම DNA එක බැලුවට පස්සේ ඒක තමන්ගේ දරුවෙක් නෙවෙයි කියලා ඔප්පු වෙනවා. ඒ වෙලාවේ තමයි තිහස්සර විතරක් නෙවෙයි අනිගිත් ගොඩක් සතුටු වෙන්නේ කියන කාරණාව මට අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වා දෙන්නට උනා. ඉතින් ඒ කියන්නේ ඉදිරියට අනිවාර්යෙන් අපිට මේ වගේ බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් කියන දේ ගැන හොඳ ඉඟියක් ලබා දෙන්න තමයි මම මේ වෙලාවේ සූදානම් වෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම දැන් අනිගි වගේම තිහස්සර සතුටු වෙනවා. ඒ වගේම තමයි තමන් රැවටලා කියලා තිහස්සර ගැම්මටත් තේරෙනවා. එතකොට තමයි අනිකගේ අගේ ටිකෙන් ටික තිහස්සර ගැම්මට තේරෙන්නේ.